අද අපි සාකච්ඡා කරන්න යන්නේ 2021 A level ඕගනික් රචනා ප්‍රශ්නය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Your A levels master. හරි මම දැන් ගාන බෝඩ් එකේ දාලා තියෙනවා. මෙතනදී CH3 CH CH3 NH2 මේ සංයෝගය අපිට පත් කරන්න කියනවා CH3 CH CH3 C ද්විත්ව බන්ධන O Cl බවට. එතකොට අපිට මෙතනදී වෙනස් කරන්න තියෙන්නේ මේ NH2 කාණ්ඩය C ද්විත්ව බන්ධන O Cl කාණ්ඩයක් බවට විතරයි. එතකොට අපි හොඳටම දන්න ප්‍රතික්‍රියාවක් තමයි මේ NH2 කාණ්ඩයක් තියෙද්දි මෙතන අපිට මේ අදාළ ප්‍රතිකාරක වලින් අපි මේ පියවර ටික කරගෙන යන්න ඕනේ. ඒතර අපි හොඳටම දන්න දෙයක් තමයි මේ සෝඩියම් නයිට්‍රේට් එක තනුක HCl මේ NH2 එක ගොඩාක් දුරට ඒ ප්‍රතික්‍රියාව අපිට සිලබස් එකේ සුලභව දක්නට ලැබෙන ප්‍රතික්‍රියාව. ඒ හින්දා අපිට මේ සෝඩියම් නයිට්‍රේට් එක තනුක HCl යොදාගෙන මේ NH2 කාණ්ඩය අපිට OH කාණ්ඩයක් බවට පත් කරගන්න පුළුවන්. අපි බෙන්සීන යටතේදී කතා කරද්දී අපි ඉගෙන ගන්නවා සෝඩියම් නයිට්‍රේට් එක තනුක HCl සෙල්සියස් අංශක 5ට අඩු උෂ්ණත්වයේදී ප්‍රතික්‍රියා කිරීමෙන් N2Cl කාණ්ඩයක් හදාගන්න පුළුවන්. එතකොට අපි මෙතනදී අපි උෂ්ණත්වය සඳහන් කරන්නේ. එතකොට අපි මෙතනදී සෝඩියම් නයිට්‍රේට් එක තනුක HCl දාලා අපිට හදාගන්න පුළුවන් OH කාණ්ඩයක්. අපි මුලින්ම කරන්නේ මේ සෝඩියම් නයිට්‍රේට් එක තනුක HCl දානවා. එතකොට අපිට හදාගන්න පුළුවන් CH3 CHOH CH3 අපිට මේ සංයෝගය හදාගන්න පුළුවන්. අපි ඊට පස්සේ මේ හැදිච්ච OH කාණ්ඩය අපි Br බවට පත් කරගන්නවා. අපිට OH කාණ්ඩයක් එක්ක ඉස්සරහට යන්න අමාරු හින්දා අපි මේක Br කාණ්ඩයක් බවට පත් කරගන්නවා. අපිට ඕන නම් මේ PCl3 තියෙන හින්දා Cl කාණ්ඩයක් බවට උනත් පත් කරගන්න පුළුවන්. මම මෙතනට Br දාගන්නවා PBr3 යොදලා. එතකොට වෙන්නේ CH3 CH Br CH3. ඊට පස්සේ මට තව කාබන් කෙනෙක් එකතු කරගන්න ඕනේ. කාබන් කෙනෙක් මට එකතු කරගන්න ලේසිම විදිහ තමයි මේ මැග්නීසියම් වියලි ඊතර එකතු කරලා මෙතන MgBr එකක් හදලා ඒ MgBr එකට මේ HCOOH එක එකතු කරන්න පුළුවන්. එතකොට මට පහසුවෙන් මේ අවසාන ප්‍රතිඵලය කරා යන්න පුළුවන්. මම මෙතනට එකතු කරගන්නවා මැග්නීසියම් වියලි ඊතර. එතකොට CH3 CH MgBr CH3 හැදෙනවා. මේක හැදුනට පස්සේ මම දැන් මෙතනට හතරවෙනි පියවර වශයෙන් එකතු කරගන්නවා HCOH පළවෙනියට. ඒ වගේම මම H+ H2O එකතු කරගන්නවා. ඒකට හේතුව මම මේ HCOOH විතරක් එකතු කරගත්තා නම් සෑදෙන ප්‍රතිඵලය වන්නේ CH3 CH CH3 CH2 OMgBr O minus MgBr plus. එතකොට අපිට ආපහු H+ ජලය යොදලා මේක OH කාණ්ඩයක් බවට පත් කරලා ඊට පස්සේ කාබොක්සිලික් අම්ලයක් බවට පත් කරලා ඊට පස්සේ ඊළඟ පියවරේදී තමයි අපිට Cl කාණ්ඩයක් ආදේශ කරගන්න වෙන්නේ. ඒ හින්දා අපි මේ පියවර දෙකම එකට කරනවා. එතකොට මේ OMgBr සෑදීමක් සිදු වෙන්නේ නැහැ. එතකොට සෑදෙන්නේ OH කාණ්ඩයක්. ඊට පස්සේ අපි H+ එක්ක K2Cr2O7 එකතු කරනවා. H+ K2Cr2O7 එකතු කරනවා. එතකොට සෑදෙන ඵලය වෙන්නේ CH3 CH CH3 C OOH. මේක තමයි හැදෙන්නේ.
ඊට පස්සේ අපි අන්තිමයට එකතු කරගන්නවා PCl5. අපිට මෙතන PBr3 එකතු කරගන්න තිබ්බ අපි දෙවෙනි පියවරේදී PBr3 එකතු කරගත්ත හින්දා අපිට මෙතනදී එකතු කරගන්න පුළුවන් PCl5. එතකොට අපිට මේ සංයෝගය ලබා ගන්න පුළුවන්. දෙවන ප්‍රශ්නය කියනවා අපි කලින් අපිට ලබා දීපු P සංයෝගයයි V සංයෝගයයි එකතු කරාම සෑදෙන ඵලය මොකක්ද කියලා අහනවා. මේ අවස්ථාවේදී වෙන්නේ මෙතන තියෙන H එකකුයි Cl එකකුයි එකතු වෙලා HCl විදිහට ඉවත් වෙලා යාම. එතකොට උත්තරේ වෙන්නේ CH3 CH CH3 N එක H එකක් ඉතුරුයි C දිත්ත බන්ධන O CH CH3 CH3 මේක තමයි P සහ V එකතු වෙලා අන්තිමේට සෑදෙන ඵලය. B කොටසේ පළවෙනි ප්‍රශ්නේ. මේ ප්‍රශ්නේදී අපිට කියන්නේ බෙන්සීනය පාවිච්චි කරලා ඕතෝ ස්ථානයේ නයිට්‍රෝ කාණ්ඩයක් තියෙන නයිට්‍රෝබෙන්සොයික් අම්ලයකුයි පැරාබෙන්සොයික් අම්ලයකුයි හදන්න කියලා. එතකොට අපි ඉස්සරලා මේකට කරන්නේ CH3 කාණ්ඩයක් ආකලනය කරගන්නවා. බෙන්සීනයකට CH3 කාණ්ඩයක් ආකලනය කරගන්න අපිට පුළුවන් CH3 Cl1 නිර්ජලීය AlCl3 එකතු කරන්න පුළුවන්. එතකොට අපිට CH3 කාණ්ඩයක් ආකලනය කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ හැදිච්ච CH3 කාණ්ඩයට NO2 කාණ්ඩය ආකලනය කරගන්න. අපි මෙතනට CH3 කාණ්ඩයක් ආකලනය කරගන්නේ CH3 කියන්නේ සක්‍රියකාරී කාණ්ඩයක්. මේ සක්‍රියකාරී කාණ්ඩයක් වෙච්ච CH3 සම්බන්ධ වෙන ඊළඟ කාණ්ඩය මෙයා බෙන්සීනයට සම්බන්ධ කරගන්නේ ඕතෝ සහ පැරා ස්ථාන වලින්. ඒ හින්දා තමයි අපි CH3 කාණ්ඩයක් මෙතනට ආකලනය කරගන්නේ. එතකොට අපිට නයිට්‍රෝ කාණ්ඩයක් ආකලනය කර ගැනීමට අපිට පුළුවන් සාන්ද්‍ර H2SO4 එක්ක සාන්ද්‍ර HNO3 එකතු කරගන්න. එතකොට අපිට ප්‍රතිඵල දෙකක් ලැබෙනවා. NO2 සහ පැරා ස්ථානයට බැඳිච්ච NO2 කාණ්ඩය. ඊට පස්සේ අපිට පුළුවන් H+KMnO4 එකතු කරලා මේ CH3 කාණ්ඩය CO2H කියන්නේ කාබොක්සිලික් අම්ලයක් බවට පත් කරගන්න. B කොටසේ දෙවෙනි ප්‍රශ්නේ. මේකෙදි අපිට කියන්නේ බෙන්සීනයට මේ සංයෝගය එකතු කරාම සෑදෙන ඵලය මොකක්ද කියලා. අපි දැන් කලිනුත් කතා කරා මේකට සෑදෙන්නේ මේ සංයෝගය. ඊළඟට අපිට කියනවා මේ ප්‍රතික්‍රියාවේ යාන්ත්‍රණය ලියන්න කියලා. මේකෙදි වෙන්නේ CH3 C ත්‍රිත්ව බන්ධන O Cl කාණ්ඩයයි මේ නිර්ජලීය AlC කාණ්ඩයයි ප්‍රතික්‍රියා කරනවා. එතකොට CH3 C ද්විත්ව බන්ධන O+ එකකුයි AlCl4- එකකුයි හැදෙනවා. ඊට පස්සේ බෙන්සීන් න්‍යෂ්ටියයි CH3 C ද්විත්ව බන්ධන O+ එකයි ක්‍රියා කරලා මෙතනදී හැදෙනවා මේකෙන් මේ ප්ලස් එකට ඇටැක් කරනවා. ඊට පස්සේ මෙතනදී හැදෙනවා CH3 මෙතන ප්ලස් වෙනවා මේ බන්ධනේ ඉවත් වෙන හින්දා. ඊට පස්සේ මේ හැදිච්ච ධන කාණ්ඩයට මේ AlCl4 නැවත ඇටැක් කරනවා. මෙතන ධන H C ද්විත්ව බන්ධන O CH3 එතකොට මෙතනට එනවා
AlCl4 ඍණ හැමතිස්සෙම ඍණ පැත්තෙන් ඊතලේ පටන්ගෙන තමයි ධන පැත්තට එන්නේ. ඍණ පැත්තේ තමයි ඊතලේ පටන් ගන්නෙ. ධනට තමයි ඊතලේ හිස යමු වෙන්නේ. එහෙම නැත්නම් මේ යාන්ත්‍රණය සම්පූර්ණයෙන්ම වැරදි. මේ H ඇටැක් කරනවා මේ H ඊට පස්සේ එයාගේ බන්ධනේ ඇතුළට කඩලා දීලා H ඉවත් වෙලා යනවා. එතකොට මේ බෙන්සීන් ආපහු මේ තත්ත්වයටපත් වෙනවා. මේ ඉවත් වෙච්ච H එකයි Cl එකකුයි එකතු වෙලා HCl සහ කලින්ම තිබ්බ AlCl3 විදිහට ඉවත් වෙලා යනවා. එතකොට මේක තමයි මේ දෙවෙනි කොටසට අදාළ යාන්ත්‍රණය. 8C කොටස. 8C කොටසේදී කියනවා සයික්ලෝහෙක්සීන් H2 එක එකතු වෙලා සයික්ලෝහෙක්සේන් බවට පත්වීමේ හයිඩ්‍රජනීකරණ එන්තැල්පිය ඍණ 120 කිලෝජූල් මවුලයට. ඊට පස්සේ බෙන්සීන් 3ක් H2 අරන් සයික්ලෝහෙක්සේන් බවට හයිඩ්‍රජනී වීමේ එන්තැල්පිය ඍණ 208යි මවුලයට කිලෝජූල්. එතකොට අපිට කියන්නේ සයික්ලෝහෙක්සීන් සයික්ලෝහෙක්සේන් බවට පත් වෙනවට වඩා බෙන්සීන් සයික්ලෝහෙක්සේන් බවට හයිඩ්‍රජනීකරණය වීම ස්ථායි කියලා පෙන්වන්න කියලා. මුලින්ම අපි ලියනවා cyclohexene හයිඩ්‍රජනීකරණ එන්තැල්පිය සමානයි ඍණ 120යි කිලෝජූල් මවුලයට. ඊළඟට අපි ලියනවා උපකල්පිත සයික්ලෝහෙක්සේනයට හයිඩ්‍රජනීකරණ එන්තැල්පිය ඒක එනවා ඍණ 120 වතාවක් 3 සමාන වෙනවා ඍණ 360ක් කිලෝජූල් මවුලයට. ඊළඟට අපි ලියනවා බෙන්සීන් හයිඩ්‍රජනීකරණ එන්තැල්පිය සමානයි ඍණ 208යි කිලෝජූල් මවුලයට. එම නිසා බෙන්සීන් ස්ථායිතා ශක්තිය සමාන වෙනවා ඍණ 360න් ඍණ 208ක් අඩු කරාම ඍණ 152ක් කිලෝජූල් මවුලයට. එතකොට අපි දැන් දන්නවා බෙන්සීන් තමා වඩා ස්ථායි කියලා. ඊට පස්සේ අපි වාක්‍යයක් ලියන්න ඕනේ. සයික්ලෝහෙක්සීන් හා බෙන්සීන් සයික්ලෝහෙක්සේන් බවට පත්වීම සිදු වෙනවා. එතකොට බෙන්සීන් මුදාහරණ ශක්තියට වඩා සයික්ලෝහෙක්සීන් මුදාහරණ ශක්තිය වැඩි බැවින් බෙන්සීන් ස්ථායි වේ. මේක අන්තිමේටම අපි ලියන්න ඕනේ වාක්‍යය. එතකොට අපි දැන් 8 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරලා ඉවරයි. එතකොට ලකුණු 150ක ප්‍රශ්නයක් මෙතනින් අවසන් වෙනවා.